සංගීත සීසන් 2 කතාවේ අසේල සහ චේතනා අතර ඇතිවෙන මේ අලුත් ගැටුම ගැන මං මේ විදියට වීඩියෝ එකට ගැලපෙන ප්‍රේක්ෂකයින්ව කුතුහලය උපරිමයටම අරන් යන ලස්සන වීඩියෝ එකක් තමයි අද අරගෙන ඇවිත් තියෙන්නේ. සංගීත සීසන් 2 බලන අපේ යාළුවෝ හැමෝම මේ වෙනකොට සෑහෙන නොඉවසිල්ලෙන් නේද ඉන්නේ ඉදිරියට මොකද වෙන්නේ බලන්න. ඉතින් අද වීඩියෝ එකෙන් මං ඔයාලත් එක්ක කතා කරන්න සූදානම් වෙන්නේ කතාවේ ඊළඟට සිද්ධ වෙන්න යන සෑහෙන උණුසුම් වගේම අවදානම් සහගත සිදුවීමක් ගැන විතරයි. ඒ තමයි අසේල විසින් චේතනාට කරන ඒ දරුණු තර්ජනය සහ ඒ පිටුපස තියෙන ඇත්තම කතාව. අපි දන්නවා අසේල මේ වෙනකොට චේතනාට දැඩිව තර්ජනය කරලා තියෙන්නේ ඇත්තම කියනවා නම් මහිලගේ ගෙවල් පැත්තේ නම් යන්න එපා කියලා. හැබැයි චේතනා කියන්නේ මේ වෙලාවේ අසේනි සහ මහී එකතු කරන්න හරි ආසාවෙන් බලන් ඉන්න කෙනෙක්. අසේල කොච්චරනම් තහංචි දැම්මත් කොච්චර යන්න එපා කිව්වත් චේතනා හොරෙන් හරි මහීලා හම්බ වෙන්න ගිහින් තියෙනවා. ඉතින් එතනදී සෑහෙන්න අවස්ථාවක් වෙන් කරගෙන කතා කරන්න හදන්නේ මෙන්න මේ කාරණාව ගැනයි. චේතනා තමන්ගේ මේ හැම දේම වෙනස් කරන්න කරුණු එකතු කරගන්නවා කියලා මං අද ඔයාට මතක් කරනවා කියලයි. අද විශේෂයෙන් ඔයත් එක්ක කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ කියන ඒ කතාව ගැන තමයි අද අපිට අනිවාර්යෙන්ම ඔයාලව දැනුවත් කරන්න ලැබෙන්නේ.